කොහොමද ඉතින් වෙනද වගේ අතත් පිළිගන්නවා ආදරෙන් සාදරෙන් TH Electronic YouTube channel එකට. ඉතින් අද තමයි කරන්න යන්නේ. ඉතින් වෙනම විදියක් වෙනස්ම විදියකට හැමදාම එකම වගේ කරන්න බෑනේ. ඉතින් වෙනස්ම විදියකට ඉතින් කරන්න බැලුවා. අද ඉතින් කරන්න යන්නේ සෝලර් සිස්ටම් එකක් හදන්න. බලමු හදන්නේ කොහොමද කියලා. හරි අපේ තියෙනවා සෝලර් කන්ට්‍රෝල් එක. මේක නම් ඔන්ලයින් දරස්සකින් මම ඕඩර් කරේ. ආපු ගමන් තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. ඇල්ලත් දැන් ටිකක් වෙලා එනවා. ආපු ගමන්ම මේක පැකින්න ගණන් නැතුව ඔයාලට මේක අන්බොක්සින් වීඩියෝ එකකුත් ඒත් එක්කම දෙන්න කියලා මට හිතුණා. ඉතින් ඒකයි මේ විදිහටම ආපු ගමන් කරන්නේ. මේක වුණා 2500ක්. අඩවස් 2500ක් වුණා මේක ගන්නකොට නම් බලමු ඉතින් කඩලා කොහොමද තියෙන්නේ කියලා. wow මම ගත්තේ 12 volt and 24 volt මේක 31ක් මේක හිතුවට අතර හොඳේ බලමු එතුළ ඔන්න තියෙනවා අපේ සෝලර් කන්ට්‍රෝල් එක මේකේ ගොඩක් වැඩ කරගන්න පුළුවන් මේකේ වෙනම මෙනු එකක් තියෙනවා ඒ මෙනු එකෙන් අපිට පුළුවන් මේකේ අපිට මේක බැටරි චාර්ජ් වෙලා එන වෝල්ටේජ් එක අපිට වෝල්ටේජ් එක මේකෙන් රීඩ් කරන්න පුළුවන් ඊට පස්සේ මේකේ පුළුවන් අපිට ලයිට් USB පෝට් දෙකක් තියෙනවා අපිට ඕන ෆෝන් චාර්ජ් කරන්න පුළුවන් මෙතන තියෙනවා ලයිට් වලට දෙන්න ඊට පස්සේ මෙතනින් තියෙනවා බැටරි එක අපේ බැටරි දාන්න මෙතන ලයිට් එක දාන්න මෙතන තියෙනවා අපේ සෝලර් පැනල් එක සෙට් කරගන්න මේ විදිහට තමයි සෝලර් කන්ට්‍රෝල් එක එන්නේ ඊට පස්සේ බලමු අපි මේක සෙට් කරගෙන ඉවරලා කොහොමද වැඩ කරන්නේ කියලා අපි මේ විදිහට දැන් සෙට් කරන් තිනවා ඉතින් කරන්න තියෙන්නේ මේක මුලින්ම සෙට් කරනකොට මැද තියෙනවා බැටරි පින් බැටරි වයර් ටික මෙතන තියෙනවා සෝලර් පැනල් එක මෙතන තියෙනවා ලයිට් ටික ඉතින් මුලින්ම සෙට් කරන්න ඕනේ මේකේ මෝඩ් දෙකක් තියෙනවා මම ඉස්සෙල්ලා කිව්වා වගේ 12 volt and 24 volt මෝඩ් දෙකක් තියෙනවා මුලින්ම අපි 12 volt ගහනවා නම් මේකේ මුලින්ම බැටරි අපි සෙට් කරගන්න ඕනේ සෙට් කරගත්තරම මේකෙන් දැනගන්න 12 volt එක 24 volt සිස්ටම් එකද ඔන්න එන්න ඕනේ කියලා. එතකොට මෙයා 12 volt බැටරි එක 12 volt ට අදාළ සෙටින්ග්ස් ටික මෙයා හදා ගන්නවා වගේම මේ මූඩ් එකට මාරු වෙනවා. ඒක මුලින්ම ගහන්නේ මේකේ බැටරිය. මේකේ බැටරිය ගහලා ඉවරලා තමයි මේ විදියට පැනල් එක ගහන්නේ. පැනල් එක ගහලා ඉවරලා තමයි ඊට පස්සේ මේ ලයිට් එක ගහන්නේ. ඊට පස්සේ මම මේකේ කියලා දෙන්න සෙටින්ග්ස් හදන විදිය. මේකේ සෙටින්ග්ස් තමයි මුලින්ම තියෙනවා මෙන්න මේ පැත්තක. ඒකට තමයි අපි සෙටින්ග්ස් බටන් එක විදියට හදලා තින්නේ. මේක ඔහොම එකපාරක් ඔප්පුම මේ පෙන්වනවා සෝලර් පැනල් එකෙන් එන වෝල්ටේජ් එක අපිට හදා ගන්න පුළුවන්. මේක PWM එකක් සිස්ටම් එකක් තියෙන්නේ මේකේ අපිට ඕන විදිහට වෝල්ටේජ් එක හදා ගන්න පුළුවන්. මේක එකපාරක් එබුවට පස්සේ එනවා සෝලර් පැනල් එකේ එන වෝල්ටේජ් එක මම ෆුල් දාලා තියෙනවා. මොකද ඊට පස්සේ තියෙනවා මේකේ බැටරිය චාර්ජ් වුණාට පස්සේ ඕෆ් වෙන්න ඕන එක. ඒක මම වොට් 12ට දාලා තියෙනවා. ඊට පස්සේ මේක බැටරිය බැස්සම ආපහු චාර්ජ් වෙන්න ඕන එක තියෙනවා වෝල්ටේජ් 10. 10න් වෝල්ටේජ් 10 වෙච්ච ගමන් 10න් පල්ලෙම වෙච්ච ගමන් ලයිට් ඔන් කරලා තියෙනවා. ඒ ලයිට් ඕෆ් වෙනවා. ඊට පස්සේ මේ විදිහටම තියෙනවා අපිට මේක ලයිට් එක කොච්චර වෙලා වැඩ කරන්න ඕනද කියලා ඔන්න උනාට පස්සේ ඒක නම් මම පැය 24ම දාලා තියෙනවා. ඊට පස්සේ මේ විදිහට පස්සේ ඔයගේ බැටරි ටයිප් එක තෝරන්න තියෙනවා. මම නම් B1 එකට දාලා තින්නේ. මොකද මේ විදිහට මගේ හයිබ්‍රිඩ් බැටරි දෙකක් මම මේ දෙකට සීරියස් කරලා සෙට් කරලා තියෙන නිසා මෙතන වයර් එකෙන් ගියොත් එහෙම ලයිට් වයර් හා පැනල් එකේ කරන්ට් වයර් එක එනවා. මෙතනින් යනවා ලයින්ස් තුනම මෙතනින් බැටරි සෙට් වෙලා තියෙනවා. ඒ වගේ මෙතනින් මේ විදිහට අරන් තිනවා. මෙතන USB පෝට් එකෙන් ඕන වෙලාවට ඔයාලට ෆෝන් දෙකක් එකවර charge කරගන්න පුළුවන්. මේ වගේ දේවල් කරගන්න පුළුවන්. මෙන්න මෙතන බටන් එක තමයි ලයිට් එක තියෙන්නේ. දැන් ඔයාලට ඔබපුවම පේනවා ඇති මේකේ මේ ලයිට් එක ඉන්ඩිකේට් වෙනවා. ඒ කියන්නේ මේක ඔබුවම මේක ලයිට් වැඩ කරනවා. එතකොට මේ ලයිට් එක තමයි මේක ඉන්ඩිකේට් වෙන්නේ.
ඔයාල් ටිකක් මේකට දාගන්නකොට හොඳ පවෆුල් බැට්‍රියක් ඔය දාගන්න මේ හයිබ්‍රිඩ් බැට්‍රි නම් මගේ වැඩේට නම් හරි ගියේ නෑ මේ දැනට පාවිච්චි කරලා තිබ්බට ඔයාලා දානකොට මෝටර්සයිකල් බැටරියක් කාර් බැටරියක් වගේ එකක් පාවිච්චි ගන්න පැනල් එක පොඩ්ඩක් පවර්ෆුල් කරන් ටිකක් ලොකු එකක් දාන්න මොකද 12 වෝල්ට් බැටරියක් charge වෙනකොට ඒක 12 වෝල්ට් වලින්ම charge කරලා හරියන්නේ නැහැ වෝල්ටේජ් 15ක් 14ක් වගේ තියෙන්න ඕන ටිකක් 12ට වැඩියෙන් තියෙන්න ඕනි charge කරන්න නැත්තම් මේකේ බැටරි ප්‍රමාණය වැඩි කරන්න ඔයාලා බැටරි ප්‍රමාණය වැඩි කරනකොට මේකේ ඔයාලට පැනල් එකේ එන අවුට් වෝල්ටේජ් එකත් වැඩි කරන්න සිද්ධ වෙනවා ඉදිරි සෙට් කරාට සෙට් කරලා ඉවරලා මම මෙතන සෙට් කරලා තියෙන මගේ ලයිට් සිස්ටම් එක මම ලයිට් ටික මෙහෙම සෙට් කරලා තිනවා කෙසින් එකක් දාලා මෙන්න මේ විදියට සින් එකක් දාලා ඉවරලා මෙන්න මේ විදියට ගාට්න එකේ දාලා තිනවා ලයිට් ටික මේ විදියට පොළව යටින් ඇවිල්ලා මම මේක පොළව යටින් තමයි වයර් එක දාලා තියෙන්නේ ඊට පස්සේ මෙතනල තමයි අපේ ලයිට් කරන්ට් එක පටන් ගන්න. ඉතින් මේ විදිහටම දිගටම ඇවිල්ලා ඉතින් මේ විදිහට මෙන්න මේ ලයිට් එක තියෙනවා. මේ විදිහටම දිගටම තියෙනවා. ඒ විදිහට ඔයාලට ලයිට් එක සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ මේ විදිහට තියෙන සෝලර් පැනල් එක මම නම් පොඩි පැනල් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. පොඩියට හදා ගන්න ඕන නිසා මේක ටිකක් ලොකු එකක් නෙවෙයි මේක පොඩි එකක්. ඒ නිසා මම මේක පොඩියට පාවිච්චි කරලා තිනවා. ඒකේ පොඩි සෝලර් සිස්ටම් එකක් දාලා තින්නේ. ඒකෙන් මෙන්න මේකේ වයර් එකේ දිගේ මම පල්ලෙහාට අරන් තිනවා. ඒ විදිහට සෙට් කරගත්තාට පස්සේ මුදට හදා ගන්න පුළුවන්. හරි මේ තියෙන්නේ මම ගාටන් ලයිට් එක රෑට සෙට් කරලා ඉවරලා ඔන් කරාට පස්සේ පේන විදිය මම මෙතන තව මාළු ටැංකියක් තියෙනවා. මේ මාළු ටැංකියටත් ඒත් එක්කම ලයිට් එකක් දාන්න තියෙනවා. මේ විදිහට මගේ සම්පූර්ණ ගාඩන් එකේම මම දාලා තිනවා. ලස්සනයි කරන්ට් එක ගියත් වැඩ කරනවා. මොකද මේක සෝලර් නිසා වත්තම එළියයි හරියට නිකන් කරන්ට් එක ගියත් අපේ ගෙදර විතරක් එළියයි මේ පැත්තටම හරියට නිකන් ජෙනරේටරයක් ඔන් කළා වගේ. කොන්ට්‍රෝල් එකත් මම පෙන්නන්නම්. කොන්ට්‍රෝල් එකත් මෙන්න මේ විදිහට අපි ওই බටන් එකෙන් ඔන් කරලා තියෙන්නේ. හරි එහෙනම් මේ විදිහට තමයි හදන්නේ මේ ලයිට් පේන විදිය. එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.